යන්නේ සමාජ මාධ්‍යවල ගොඩක්ම කතා බහට ලක්වුණු ටිකක් සංවේදී සිදුවීමක් ගැන. ඔව්, ගිනි ඇවිලුවා වගේ පැතිරිලා ගිය කතාවක්. හරියටම. අපි අවධානය යොමු කරන්නේ මීගමුවේ තියෙන ඇවෙන්රා කියන ප්‍රසිද්ධ හෝටලයයි ජනප්‍රිය නිළියකුයි අතර ඇතිවුණු මේ මතභේදය ගැන. මේ කතාවට අපි කිමිදෙන්නේ වාර්තාවක් පදනම් කරගෙන. ඔව්. ඒකෙදි මේ සිදුවීමේ පැති දෙකම තියෙනවා. ඒ කියන්නේ අර චෝදනාව එල්ල කරපු පාර්ශ්වයේ කතාවයි ඒ වගේම හෝටලේ පැහැදිලි කිරීමයි දෙකම. අපේ අරමුණ කාගේවත් පැත්තක් ගන්න එකවත් කවුද හරි වැරදි කියලා තීරණය කරන එකවත් නෙවෙයි. නෑ, ඒක නෙවෙයි. අපි බලන්නේ මේ සම්පූර්ණයෙන්ම වෙනස් කතා දෙක තේරුම් ගන්න. ඒ වගේම අර නීතියේ පාරේ යන එකයි සෝෂල් මීඩියා වලින් ප්‍රශ්න විසඳ ගන්න හදන එකයි අතර තියෙන ගැටුම ගැන ගැඹුරින් බලන එකයි. හරි, අපි එහෙනම් පටන් ගමු. හරි. අපි මුලින්ම යමු මේ හැම දෙයක්ම පටන් ගත්ත තැනට. ඒ කියන්නේ චෝදනාවට. සිද්ධිය බලු.